ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ කළමනාකරණ අධ්‍යන පීටයේ සංවිධාන කළ කළමනාකරණ සහ ව්‍යවසායකත්ව පිළිබඳ ජාත්‍යන්තර සමුළුවේ සමාරම්භක උත්සවය විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සම්පත් අමරතුංග මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. ඒ ව්‍යාපාර කළමනාකරණය ව්‍යවසායකත්වය සහ අනාගත අභියෝග සඳහා ජාත්‍යන්තර සම්බන්ධතායන තේමාවෙන් විවෘත විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය PMC තිලකරත්න මහතා ඇතුළු පිරිසක් ඊට එක් වුණා. ලෝක ළමා දිනය වෙනුවෙන් කොළඹ ආනන්ද විද්‍යාලයේ ප්‍රාථමික අංශයේ නව පුස්තකාලය විවෘත කෙරුණා. ඒම විද්‍යාලයේ ආදිශිෂ්‍ය සංගමයේ හිටපු සභාපති තිලක් කරුණාරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් විදුහල්පති ලාල් දිසානායක ප්‍රාථමික අංශයේ සහකාර විදුහල්පති නුවන් ප්‍රියංග යන මහතුරුන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක් වුණා. ආචාර්ය ගංගා රාජිනී දිසානායක මහත්මිය සිය පර්යේෂණ ග්‍රන්ථයක් ලෙස රචනා කළ මෛත්‍රීපාල සිරිසේන සිහිනය නොමියන ස්වයං ස්මරණ නිල චරිතාපදානය ජනගත කිරීම කොළඹදී සිදු කෙරුණා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ඇතුළු ආරාධිතයන්ට මෙහිදී ග්‍රන්ථය පිරිනැමුණා. වැඩිහිටි දිනය වෙනුවෙන් මහරගම ඒෂියන් ලංකා කෙයාගිව මධ්‍යස්ථානයේ වැඩසටහන් රැසක් සංවිධාන කර තිබුණා. වැඩිහිටියන් වෙනුවෙන් වෛද්‍ය සායනයක් ඇතුළු වැඩසටහන් පැවැත්වුණු අතර බොහෝ පිරිසක් ඊට එක් වුණා. වැඩිහිටි විරුමාතා උපහාර සම්මාන් ලබාදීමද මෙහිදී සිදු කෙරුණා. තංගල්ල පිරිමි ජාතික පාසල ලෝක ළමා දිනය සහ වැඩිහිටි දිනය වෙනුවෙන් ආදර්ශමත් වැඩසටහන් රැසක් සංවිධාන කර තිබුණා. ප්‍රදේශයේ වයෝවෘද්ධ වැඩිහිටියන් රැසක් පාසලට කැඳවා නහවා අලුත් ඇඳුම් අන්දවා ආහාරපාන් ලබාදී සංග්‍රහ කිරීමට කටයුතු කෙරුණා. ඔවුන්ට වියලි ආහාර ඇතුළු තියාගද ලබා දුන්නා. එමෙන්ම තංගල්ල සිටිනා මළුව බිහිරි විද්‍යාලයේ සිසුන්ට පාසල් උපකරණ ලබා දී තේපැන් සංග්‍රහයක්ද පැවැත්වුවා. පාසලේ දෙමව්පියන්ගේ සහයෝගයෙන් දවස පුරා ලේ තන් දීමේ කඳවුරක්ද පැවැත්වුණා.